අයිබවන් සුබ දැසනක් ඔබ නිවුස් ෆස්ට් උදැසන ප්‍රධාන ප්‍රති ප්‍රකාශය සමගින් ප්‍රථමයෙන් සිරස්තල බෞද්ධ චිකිත්සක ක්‍රම තුලින් විගු කාලින හිස රදිය සුව කිරීමේ නව ක්‍රමයක් සොයා ගැනීමට මෙරට බෞද්ධ චිකිත්සකයන් දෙදෙනෙකු සමත්ව තිබෙනවා. එම සොයා ගැනීම සිදු කර ඇත්තේ ආචාර්ය සුජීව වීරසිංහ හා ආචාර්ය කුමාර පතිරණ යන බෞද්ධ චිකිත්සකයන් දෙදෙනායි. මීට අමතරව හිස රදයේදී ඇතිවන වේදනාව මැනීමේදී ක්‍රමවේදයක්ද ඔවුන් සොයාගෙන ඇති අතර අදාළ සොයා ගැනීම සඳහා ලෝක බෞද්ධ චිකිත්සක සංගමයේ අනුමැතියද හිමිව තිබෙනවා. දීර්ඝකාලීනව පවතින හිස රදය ඇතිවෙන්නේ බෙල්ල ආශ්‍රිතව පවතින මාංශකේතී තදවීම නිසා රුධිර නාලවලින් පැතිරෙන පීඩනය නිසා මොළයට සහ සිතට ඒ වගේම මේ මූණ ප්‍රදේශයට බෙල්ලත් ආශ්‍රිතව රුධිර සංසරණයේ අඩුවීම නිසා ඇතිවන ප්‍රශ්නයක් නිසා මේක ඉස්මික ඇටැක් එකක් කියලා කියනවා. ඉතින් ඒ වගේ දෙයක් බෞද්ධ චිකිත්සාවේදී බෙල්ල ආශ්‍රිතව තියෙන සංදි වල කැළමයන් උපයෝගී කරගනිමින් එම පීඩනය අයින් කරලා රුධිරයේ හොඳින් සංසරණය වෙන විදිහට ඇති කරලා මෙම රෝග සත්වය සමනය කිරීමේ ක්‍රමවේදයක් අප සොයාගෙන තියෙනවා. ඉතින් අපිට මේකෙදී වේදනාව මැනීම සම්බන්ධව යම් කිසි ගැටලුවක් තියෙනවා. මොකද ලෝකයේ පවතින හැම වේදනාවක් මැනීම නිමුන්දාන්න අපිට නියමාකාර ඒගොල්ලන්ගේ මානසික තත්ත්වය සහ වේදනාවේ ප්‍රමාණය අපිට හරියට මැනගන්න පුළුවන්කම තියෙනවා. අපි ඉතින් මේකට හැදුවා අලුත් ක්‍රමවේදයක්. ඒ ක්‍රමවේදය තුළින් වේදනාව නිවැරදිව මැනගැනීමටත් වේදනාව අඩු වීම ප්‍රමාණය අපිට ඉතාම හොඳින් හැම ප්‍රතිකාර ක්‍රමයක අවසානයේ සහ ආරම්භයේ සංසන්දනය කිරීමේ විකියාවක් තිබෙනවා. ආචාර්ය සුජීව වීරසිංහ මහතා පැවසුවේ මේ පිළිබඳව තායිවානයේ පැවැත්වෙන ලෝක බෞද්ධ චිකිත්සක සංගමයේ ආසියා පැසිෆික් සම්මුලවේදී ජාත්‍යන්තරය දැනුවත් කිරීමට නියමිත බවයි. දීර්ඝකාලීන පවතින ඉස්රාජයේ අපි සොයාගත් ක්‍රමවේදයක් වේදනාව මැනීමේ ක්‍රමවේදයක් කියන දෙකම අනුමැතිය දීලා තෝරගෙන තියෙනවා. ඉතින් මේ පස්වෙනිද අපි දීර්ඝකාලීන ඉස්රාජයේ සඳහා සොයාගත් මෙම ප්‍රතිකාර ක්‍රමය ලෝක බෞද්ධ චිකිත්සා සංවිධානයේ ඉදිරිපත් කරන අතර වේදනාව මැනීමේ රෝග ලක්ෂණ මැනීමේ ක්‍රමවේදය අටවෙනිද අපි මෙම ලෝක බෞද්ධ චිකිත්සා සංවිධානයේ ලෝක නියෝජිතයන් ඉදිරියේදී ඉදිරිපත් කිරීමට සූදානම් වෙලා තියෙනවා.